ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. අද අපි ටෙම්පරාදු කරගත්ත රසම රස අලකිරි හොදි එකක් හදන්නයි සූදානම. බත් පාන් ඉන්දියාපු වගේ ඕනම දෙයක් රසට කන්න ඔයාලට මේ විදිහ අලකිරි හොදි එකක් හදා ගන්න පුළුවන්. මුලින්ම මම අල ටික පොතු වැරලා හොඳින් සෝදලා මේ විදිහ තීරු වලට කපා ගත්තා. එතකොට අපිට තඹ ගන්න ලේසි. ඊළඟට උයන භාජනයට දාලා ඒකට මම කහ 3-5 කුඩු කුරුඳු පොතු බෙදගත් උණු හාල් ඇට ටිකක් අබ කුඩු බීලුණු ටිකක් සුදුරුණු බික් කීපයක් සිංවලියාගෙන අමු මිරිස් රාම්පි වගේම කරපිංච එකතු කරලා අල ටික තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරලා මේක ලිපෙන් තියා ගන්නවා ලිඩ් එකෙන් වහලා. සාමාන්‍ය විදියට ගින්දර තියාගෙන මම මේක තඹ ගන්නවා. විනාඩි 4කට 5කට පස්සේ මම මේ විදියට මේක බලනකොට දැන් අල ටිකක් තැම්බිලා තියෙන්නේ. මේ වෙලාවේ තමයි මම මේකට ලුණු එකතු කරන්නේ. අපි කලින් ලුණු එකතු කරේ නැහැ. මොකද අල වලට සාමාන්‍යයෙන් අපි ලුණු දාන්නේ ටිකක් තැම්බුණාට පස්සේ. ඊළඟට මේක මේ විදිහට ආපහු හොඳින් කලවම් කරලා තව විනාඩියක් දෙකක් මේ විදිහට ලිපේ තියා ගන්නවා ලිඩ් එකෙන් වහලා. දැන් අපේ අල ටික තැම්බිලා තියෙන්නේ වතුර ටික ගොඩක් දුරට හිඳිලා තියෙන්නේ. මේ වෙලාවේ මම මේකට පොල් කිරි එකතු කරගන්නවා. දිය කිරි මිටි කිරි දෙකම එකට. ඊළඟට මේක නිරන්තරයෙන් මේ විදිහට අපි කලවම් කරන්න ඕනේ. කැටි ගහන්න දෙන්නේ නැතුව කිරි ටික. පොඩි එක කලවම් කරන අතරේ මම තාච්චි ලිපි තියාගත්තා. තෙල් තේ හඳක් විතර මේ විදිහට එකතු කරගන්නවා. මම එකතු කරන්නේ පොල් තෙල්. ඊළඟට මේකට අබ තේ හඳි භාගයක් සීන්ව ලියාගත්ත බීලුණු වගේම කරපිංච එකතු කරලා අපි ටෙම්පරාදු එකක් හදාගන්නයි මේ හදන්නේ. ඕගොල්ලන්ට මේකේදී අවශ්‍ය අමුද්‍රව්‍ය සහ ප්‍රමාණයන් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දීලා තියෙනවා. මේ ටික දුඹුරු පාට වෙනකම් මම මේ විදිහට බෙද ගන්නවා. ඒ අතරේ කහ කුඩු සල්පෙකුත් එකතු කරනවා. දැන් මම අල හොදි එක හොඳට උතුරන නිසා රිප ඕෆ් කළා. දැන් මේක අපිට ටෙම්පරාදු එකතු කරගන්න පුළුවන් අපේ අල කරියකට. මේ විදිහට එකතු කරලා කලවම් කරගන්න. අද මම මේ අල කරියක කහබත් එක කන්නයි සූදානම් කරගත්තේ. මෙතෙන්දි මම පපඩම් බෙදගෙන වගේම රසම රස මාළු කරි එකක් හදලා තියෙනවා. ඒක හදන විදියත් ඔයගලන්ට ඊළඟට මම කියලා දෙනවා. ඇත්තට මේ ටෙම්පරාදු කරගත්ත අල කරි එක හරිම රසයි. තල තෙල්, ඔලිව් තෙල් වගේ එකතු කරගන්නවා නම් වඩාත් ගුණදායකයි. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.